iBon කියලා පිළිගන්නවා ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකට යාළුවෝ සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ ශ්‍රී නෙට්වර්ක් එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ඔයාලට අද ගේන වලට ගොඩක් වැදගත් වෙන සුපිරිම YouTube ට්‍රික් ටිකක් ඔයාලට ලේසියෙන් පහසුවෙන් මේක ට්‍රික් කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට ලොකු වැදගත් අලුත්ම ට්‍රික් 6ක් අද ගේනවා වීඩියෝ එකේ. ඔයාලට ලේසියෙන් පහසුවෙන් YouTube එකේ අලුත්ම ට්‍රික් ටිප්ස් 6ක් එහෙනම් ගිහලා බලමු මොකනද මේ අලුත්ම ට්‍රික්ස් කියලා. ඔන්න යාළුවනේ මගේ channel අලුත් කෙනෙක් නම් මේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම යාළුවනේ subscribe button එක click කරාන් පස්සේ මේ දකුණු පැත්තේ එන bell icon එක click කරලා all click කරන්නත් අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ වලකට ඉක්මනින් notification එක මාරෙන් ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම comment section එකේ comment එකක් දාන්න අමතක කරන්නත් එපා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔන්න යාළුවනේ ඔයාලට ගේන අලුත්ම ට්‍රික් එක නම් ඔයාලට තියෙන්නේ මේ YouTube වීඩියෝ එකක් ප්ලේ කරලා මෙන්න මේ පල්ලෙහාට මේක ඇදගෙන යන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලා කරන්න ඕන මෙන්න මෙතන තියෙන back වෙන බටන් එකේ back බටන් එක press කරන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලා කරන්න ඕන මෙන්න මෙතන තියෙන short කියලා. ඒ short කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ short වීඩියෝ එකක් ප්ලේ වෙන්න දෙන්න යාළුවනේ. යාළුවනේ ඊට පස්සේ ඔයා මේක බැක් වෙලා ඔන්න ඔයාගේ වීඩියෝ එක මෙතන තියෙනවා ඒක ක්ලික් කරන්න. ක්ලික් කරලා යාළුවනේ මෙතන රතු පාට බටන් එක නම් මෙහාට මුලට අරන් එන්න යාළුවනේ. ඔන්න ඊට පස්සේ යාළුවනේ මේ වීඩියෝ එක ප්ලේ කරන්න. ඔන්න දැන් ඔයාලා ගෙනින් සම්පූර්ණයෙන්ම ඉවත් කරලා යන්න යාළුවනේ. ඔන්න දැන් පේනවා ඔයාලට ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එකේ ඔයාලට වෙන ඕන දෙයක් කරගන්න පුළුවන්. ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එකේ මේ වීඩියෝ එක ප්ලේ වෙනවා. ඔයාලට වෙන ඕනම දෙයක් ඔයාගේ ෆෝන් එකේ කරගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න මම නැවත ගිහලා පෙන්නන්න. ඔන්න මම YouTube එකට එනවා. ඔන්න දැන් පේනවා යාළුවනේ ඔයාලට වීඩියෝ එක තාමත් ප්ලේ වෙනවා. ඔයාලට ලේසියෙන් පස්සේ මේක කරගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න යාළුවනේ ඔයාලට කියන දෙවන ට්‍රික් එක තමයි ඔන්න මම වීඩියෝ එකක් ප්ලේ කරනවා යාළුවනේ. ඔන්න ඔයාලට දැන් මේ වීඩියෝ එක අපි හිතමු දිගටම ප්ලේ කරගන්න ඕනේ කියලා. ඒ කියන්නේ මේ වීඩියෝ එක අවසන් කරලා නැවතත් ආපහු මේ වීඩියෝ එකම ඔයාලට බලා ගන්න ඕනේ දිගටම ප්ලේ වෙන්න දාන්න ඕන. ඔයාලට ලේසියෙන් පාසුවෙන් ඒක කරගෙන හැකියාව තියෙනවා. මෙන්න මෙතන තියෙනවා ඔයාලට පේනවා ඩොට් තුන දකුණු පැත්තේ උඩ. ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කළා යාළුවනේ මෙන්න මෙතන තියෙනවා loop video කියලා. අන්න ඒක ක්ලික් කරන්න. ඔන්න දැන් යාළුවනේ මම ඔයාලට වීඩියෝ ප්ලේ කරලා පෙන්නන්න මේක අවසානට මම යන කියලා පෙන්නන්න. ඔන්න මම මේ වීඩියෝ එක අවසානට යනවා. ඔන්න යාළුවනේ මම යන ගිය අවසානට දැන් ඔන්න ඔටෝම මේක ඔයාලට පේ කියලා ඔන්න බලමු. ඔන්න යාළුවනේ දැන් වීඩියෝ එක අවසානට ගියා. මොකද ඊට ඔන්න යාළුවනේ දැක්කද ඔටෝම මේ වීඩියෝ එක නැවතත් මේ දිගින් දිගටම ඔයාලට ඇති වෙනකන් අහන්න අපි හිතමු සින්දුවක් කියලා. ඔයාලට ලේසියෙන් පාස්කම් දිගින් දිගටම අහන්න මේක මේ හරහා හැකියාව තියෙනවා. ඔන්න යාළුවනේ ඔයාලට මම ගෙන තුන්වෙනි ට්‍රික් එක තමයි ඔන්න මම මේ වීඩියෝ එක ප්ලේ කරනවා යාළුවනේ. ඊට පස්සේ ඔයාලට මම මේකේ වොලියුම් එක අඩු කරගන්නම් ටිකක්. ඔන්න මම මේ වීඩියෝ එක ප්ලේ කරනවා යාළුවනේ. ප්ලේ කරලා ඔයාලට මේ මැද ටච් කරන් පුළුවන් මේක එහාට මෙහාට යන්න ඔයාලට අපි දැන් ෆිල්ම් එකක් බලනකොට ඔයා මගෙන් අතරලා ඒක වෙන කොහේ ගියා කියලා නැත්නම් මගෙන් අතරලා ඔයා වෙන වැඩක් කරලා නැවත බලන්න ඕන නම් ඔයාලට මෙන්න මේ මැද ටච් කරගෙන මේක එහාට මෙහාට අරන් ගිහිල්ලා ඔයාලට මේ බලපුඩ දෙන නවත්තලා නැවත බැලීමේ හැකියාව තියෙනවා. මේක ලේසියෙන් පහසුවෙන් කරගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න මම නැවතත් ඔයාලට ඒක කරලා පෙන්නන්න. මෙන්න මෙහෙම ප්ලේ කරලා වීඩියෝ එක ප්ලේ කරලා මැද ටච් කරගෙන මෙන්න එහාට මෙහාට යන්න පුළුවන් ඔයාලට. ඕන තැනට අරන් ගිහලා තිබ්බාම නැවත ප්ලේ වෙනවා. ඔන්න යාළුවනේ ඊළඟට මම කියන ඔයාලට හතරවෙනි ට්‍රික් එක තමයි යාළුවනේ. ඔන්න මම මේ වීඩියෝ එක ප්ලේ කරනවා. ඊට පස්සේ යාළුවනේ ඔන්න ඔයාලට මේ වීඩියෝ එකේ මෙතන ඩබල් ටච් එකක් දෙන්න. ඔන්න බලන්න මම පෙන්නන්න. ඔන්න ඔයාලට පේනවා
තප්පර 10ක් ආපස්සට යනවා. මෙන්න මේ පැත්ත ආපස්සේ මම මේ පැත්ත ටච් කරන්න. ඒකට අනිත් පැත්තේ ඔන්න තප්පර 10ක් ඉස්සරහට යනවා. මේක තමයි ලේසියෙන් පාසෙන් වාට මේක නැවත තප්පර 10ක් ඉස්සරහට දාගන්න නැත්නම් පස්සට දාගන්න හැකියාව තියෙනවා. ඔයාට මේක යාළුවනේ ඒ ටයිමින් එක කියන්නේ මේ වාට ආපස්සට ඉස්සරහට දාගන්න ටයිමින් එක වෙනස් කර ගැනීමේ හැකියාව තියෙනවා. මම කියලා දෙන්න ඒකත් කොහොමද කරගන්නේ කියලා. ඒක වෙනස් කරගන්න යාළුවනේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන උඩ ලෝගෝ එක ක්ලික් කරලා දැන් තියෙනවා ඔයාලට පේනවා settings තියෙනවා මේ settings වලට යන්න ඊට පස්සේ යාළුවනේ මේ settings වලට ගියාම general එක කියලා තියෙනවා ඒ general එකට යන්න යාළුවනේ ඊට පස්සේ යාළුවනේ ඔයාලට මෙන්න මෙතන තියෙනවා double tap to see කියලා ඒක ඔයාලට මෙතන ක්ලික් කරලා ඒ ටයිමින් එක ඔයාලට තප්පර 10ක් නැත්නම් තප්පර 30ක් තප්පර 60ක් ඒ වගේ ඔයාලට ඕනම ගානක් මෙතන වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා මම තප්පර 20ක් දාලා ඔන්න දැන් මම 20ක් ඔයාලට ලේසියෙන් පහසුවෙන් මෙතනින් මේක චේන්ජ් කරගෙන ඔයාලට ඒ ඩබල් ටැප් කරලා ඉස්සරහට පස්සට යවන එක වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා ඔන්න යාළුවනේ මම ඊළඟට ඔයාලට කියලා දෙන්නේ ඔයාගේ YouTube වීඩියෝ එක ප්ලේ කරලා ඔයාලට zoom කරලා බලා ගැනීමේ හැකියාව දෙන මම දැන් ඊළඟට කියලා දෙන ක්‍රමය හරහා ඔයාලට තියෙන්නේ ඔයාගේ වීඩියෝ එක මම කියලා දෙනවා ඒක ඔන් කරගන්න ඉස්සෙල්ලා යන්න ඕන මෙතන ඔයාගේ ප්‍රොෆයිල් එක ක්ලික් කරලා මෙන්න මෙතන යනවා settings වලට settings වලට ගිහලා යාළුවනේ මෙතන තියෙනවා general කියලා ඒ general setting වලට යන්න ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා zoom to fill screen කියලා ඒක ඔන් කරගන්න ඔන්න ඔන් කරලා වීඩියෝ එක ප්ලේ කරලා ඔයාලට පෙන්නන්න ඔන්න යාළුවනේ ඊට පස්සේ ඔයාලට මෙන්න ඔයාලට පේනවා මෙන්න මෙතන ඔන්න යාළුවනේ මට දැන් පේනවා දැන් සීක් එක එහෙම මෙහෙර කරලා අඩු වැඩි කරලා බලා ගැනීමේ හැකියාව තියෙනවා ඔන්න යාළුවනේ ඔයාලට කියන පස්සෙන් ට්‍රික් එක තමයි ඔන්න ඔයාලට මේ සර්ච් එක ක්ලික් කරාම ඔයාලට පේනවා ඔයා සර්ච් කරපු දේවල් මෙතන පෙන්නනවා ඔයාලට ඒක සමහරවිට කරදරයක් වෙන්න පුළුවන් ඔයාලට මේක නවත්ත ගන්න හැකියාව තියෙනවා මම ඔයාලට කියලා දෙන්න කොහොමද ඒක කරගන්න කියලා ඔයා යාළුවනේ කරන්න ඕන ඔයා යන්න ඕන මේකේ මෙන්න මෙතන දකුණු පැත්තේ උඩ තියෙන ඔයාගේ ලෝගෝ එක ක්ලික් කරන්න ඊට පස්සේ මෙන්න මෙතන තියෙන setting option එක ඒකට යන්න යාළුවනේ ඊට පස්සේ තියෙන මෙන්න history and privacy කියලා අන්න ඒක ක්ලික් කරන්න මගේ යාළුවනේ ඕන ඊට පස්සේ යාළුවනේ මෙතන තියෙනවා push watch history කියලා අන්න ඒක දාගන්න ඊට පස්සේ post search history කියලා තියෙනවා ඔන්න ඒක දාගන්න යාළුවනේ ඔන්න දැන් යාළුවනේ ඔයාට ඔයා සර්ච් කරාට මේ ඒ ටික පෙන්වන්නේ නැහැ යාළුවනේ. ඒ කියන්නේ දැන් සර්ච් කරපු ටික ඉස්සෙල්ලා සර්ච් කරලා තිබ්බ එක දැන් පෙන්නනවා. නමුත් ඉස්සරහට දැන් ආපහු සර්ච් කරාට වීඩියෝ බලුවට ඒවා පෙන්වන්නේ නැහැ යාළුවනේ. මම ඔයාලට කියලා දෙන්නේ යාළුවනේ ඊට පස්සේ කොහොමද ඕනනම් ඔයා සර්ච් කරපු හිස්ටරිය අයින් කරගන්න කියලා. මෙන්න මෙතන තියෙනවා යාළුවනේ clear search history කියලා. මෙන්න මේ ක්ලික් කරලා මේ clear search history කියලා තියෙන ක්ලික් කරන් පස්සේ ඔටෝම අයින් වෙලා යනවා. මම උනම් ක්ලියර් කරලා පෙන්නන්න යාළුවනේ. ඔන්න මම ක්ලියර් කරනවා. ඔන්න ක්ලියර් කරා ඊට පස්සේ යාළුවනේ මෙන්න තියෙන clear watch history කියලා ඒකත් ඔයාලට පුළුවන් ඔන්න මෙතන ක්ලික් කරලා ඒ කියන්නේ ඔය බලපු වීඩියෝ මොනවද කියලා කාටවත් බලන්න බෑ එතකොට මේ clear watch history කියලා දෙනවා ඒක ක්ලික් කරන්න යාළුවනේ එතකොට දැන් ඔන්න ඔයාගේ අයින් වෙලා ගියා clear watch history clear search history අපි ගිහලා බලමු මේක වැඩ කරනවද කියලා ඔන්න මම search bar එකට යනවා ඔන්න යාළුවනේ කිසිම දෙයක් පෙන්වන්නේ නැහැ search history එකේ කිසිම දෙයක් පෙන්වන්නේ නැහැ ඔයාලට ලේසියෙන් පහසුවෙන් මේක කරගැනීමේ හැකියාව තියෙනවා ඔන්න යාළුවනේ ඔයාලට කියන හයිවෙන් ට්‍රික් එක යාළුවනේ ඔයාලට ඔයාගේ YouTube වීඩියෝ බලනකොට data ගොඩක් කැපෙනවා ඒ data කැපෙන එක ලේසියෙන් පස්සෙන් අඩ කරගන්නේ කොහොමද කියලා තමයි මම මේ වීඩියෝ කතා කරන්නේ ඊළඟට ඔයාලට කියලා දෙන්නේ යාළුවනේ කොහොමද ඒක කරගන්නේ කියලා ඔයාගේ YouTube වීඩියෝ බලනකොට ඔයාගේ data කැපෙන එක අඩු කරගන්න පුළුවන් හොඳම ක්‍රමය තමයි මම ඊළඟට කියන්නේ යාළුවනේ මෙතන ඔයාගේ උඩ logo එක ක්ලික් කරලා settings වලට යන්න යාළුවනේ ඊට පස්සේ යාළුවනේ මෙතන video quality performance කියලා අන්න ඒක ක්ලික් කරන්න යාළුවනේ ඊට පස්සේ යාළුවනේ මෙතන තියෙනවා ඔයා ෆෝන් එකේ මොබයිල් data වලින් යනවා නම් මෙතන තුන්වෙනි තියෙනවා data server කියලා අන්න ඒක ක්ලික් කරන්න ඔයා wifi වලින් වීඩියෝ බලන්න යනවා නම් ඔයා මෙතන මේ data server කියලා තියෙනවා තුන්වෙනියට wifi on wifi කියලා ඒ data server කියන එක ක්ලික් කරන්න යාළුවනේ දැන් ඔයාලට යාළුවනේ වීඩියෝ බලුවට ඔයාගේ data ගොඩක් කැපෙන්නේ නැහැ YouTube වීඩියෝ වලට නැත්තම් quality එක හොඳම quality එකෙන් බලපුවම ඔයාගේ වීඩියෝ quality එක වැඩි වුණාම ඔයාලට data කැපෙන වැඩි වෙනවා මේ දැන් මම අද කියලා දෙන ක්‍රමය හරහා ඔයාලට data අඩුවෙන් කැපලා ඔයාලට වීඩියෝ නැරඹීමේ හැකියාව තියෙනවා මම මතක කරන්න එපා මම channel
ඔන්න යාළුවනේ මගේ channel අලුත් කෙනෙක් නම් මේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම යාළුවනේ subscribe button එක click කරාන් පස්සේ මේ දකුණු පැත්තේ එන bell icon එක click කරලා all click කරන්නත් අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ වලකට ඉක්මනින් notification එක මාරෙන් ගෙන්නවා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම comment section එකේ comment එකක් දාන්න අමතක කරන්න. යාළුවනේ එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකක් කරන් හිටියනම් ගිල්ලෙන්න. ඔයාලා සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.